අයිබෝන් කියලා පිළිගන්න හැමදෙනාම. ඉතින් විකුණන්න තියෙන තවත් වාහන කීපයක විස්තර තමයි ගෙනාවේ. ඉතින් මුලින්ම තියෙන මේ ටැෆේ ට්‍රැක්ටර් එක මේක සෙකන්ඩ් ඕනර් ට්‍රැක්ටර් එකක්. ඉතින් මේක ලියාපදිංචි අවුරුද්ද නම් 2017. ඉතින් අයිති කවුරු නම් අපිට කිව්වේ මේ නෝට මේක පැය 3000ක් වගේ වැඩ කරලා තියෙනවා කියලා තමයි කිව්වේ. ඉතින් මේ ට්‍රැක්ටර් එක තියෙන නම් ත්‍රිකුණාමලේ මිල නම් අපිට කිව්වේ 126ක් කියලා තමයි කිව්වේ. ඉතින් මේ ට්‍රැක්ටර් එකේ වැඩි විස්තර අවශ්‍ය නම් මම අයිති කරේ හොට්ලයින් නම්බර් එක දාන්නම්. ඉතින් මේ නම්බරේ කතා කරලා වැඩි විස්තර ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් නම්බර් එක නම් 076 76 82 82 7. ඉතින් ඊට පස්සේ ගත්තොත් එහෙම ඩිමක්ස් ස්කූටර් එකක් තියෙනවා. ඉතින් මේකත් ෆස්ට් ඕනර් බයික් එකක්. මේක ලියාපදිංචි අවුරුද්ද 2018. ඉතින් මේක මයිලේජ් එක නම් අපිට කිව්වේ 2345ක් දුවලා තියෙනවා කියලා තමයි කිව්වේ. ඉතින් මේ ස්කූටර් එක තියෙන නම් බේරු වල මිල නම් අපිට කිව්වේ 180000ක් කියලා තමයි කිව්වේ. ඉතින් අයිතිකරුවේ නම්බර් එක නම් 077 15 60 715. ඉතින් ඊට පස්සේ ගත්තොත් එහෙම AAX නම්බර් රතුපාට ත්‍රිවිල් එක. මේක ෆස්ට් ඕනර් ත්‍රිවිල් එකක්. මේක ලියාපදිංචි අවුරුද්ද නම් 2015. ඉතින් මේ ත්‍රිවිල් එක තියෙන නම් කුරුණෑගල. මිල නම් අපිට කිව්වේ 11,35,000ක් කියලා තමයි කිව්වේ. ඉතින් අයිතිකරුවේ නම්බර් එක නම් 076 74 592 72. ඉතින් ඊට පස්සේ ගත්තොත් එහෙම 201 නම්බර් ත්‍රිවිල් එක. මේකත් තර්ඩ් ඕනර් ත්‍රිවිල් එකක්. මේක ලියාපදිංචි අවුරුද්ද 1994. ඉතින් මේ ත්‍රිවිල් එක තියෙන නම් මීගමුව. මිල නම් අපිට කිව්වේ 480,000ක් කියලා තමයි කිව්වේ. ඉතින් අයිතිකරුවේ නම්බර් එක නම් 076 78 75 868. ඉතින් ඊට පස්සේ ගත්තොත් එහෙම 206 නම්බර් ත්‍රිවිල් එක. ඉතින් මේකත් තර්ඩ් ඕනර් ත්‍රිවිල් එකක්. මේක ලියාපදිංචි අවුරුදු 1998. ඉතින් මේ ත්‍රිවිල් එක තියෙන නිට්ටඹුව. මිල නම් අපිට කිව්වේ 485,000 කියලා තමයි කිව්වේ. ඉතින් අයිතිකරුවේ නම්බර් එක නම් 077 76 72 112. ඉතින් මේ නම්බර්ස් වල කතා කළා මේ වාහන වල වැඩි විස්තර ඔයගලන්ට ලබා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම විකුණන්න තියෙන වාහන ඔයගලන්ට රයි මෝටර්ස් YouTube channel එක හරහා නොමිලේ දැන්වීම පළ කර ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලන්ගේ වාහනේ ෆොටෝස් හරි වීඩියෝස් හරි තියෙනවා නම් අපේ WhatsApp අංකයට එවන්න. ඉතින් නම්බර් එක නම් 0773 866 320. ඉතින් ඒ වගේ මතක ඇතුව රයි මෝටර්ස් YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම ඉස්සරහට වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට notification එකක් එනවා. එහෙනම් නැවත තවත් අලුත් මේ වගේ වීඩියෝ එකක් හැම එනකම් ඔයගලන්ට සුබ දවසක්.